ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා සාදරයෙන් එකතු කරගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද ඔයාලා එකතුලා ඉන්නේ මගේ DBMS question series එකේ 29 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි බලමු වෙනද වගේම අපිට මේ 29 වෙනි question set එකේදී මොන වගේ task එකක්ද complete කරගන්න තියෙන්නේ කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට view වෙන්නේ 29 වෙනි question set එකේ අපිට complete කරගන්න තියෙන questions ටික. ඉතින් මේකෙදිත් අපි use කරන්නේ exam marks db කියන database එකම තමයි. ඉතින් අපි බලමු මේකේ first question එක විදියට අපිට මොන වගේ task එකක්ද complete කරගන්න තියෙන්නේ කියලා. Find the all marks obtained by the students in all the subjects in the first term to the integer. මේකද කියලා තියෙන්නේ first term එකේදී ශිෂ්‍යයන් ගත්ත ඕනම subject එකකට ශිෂ්‍යයන් අධ්‍යයන ලකුණු ටික integer value එකක් විදිහට අපිට අරගෙන දෙන්න කියලා තමයි මෙතනදී කියලා තියෙන්නේ. ඒ කියන්නේ integer එකක් කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් විදිහට. මොකද දැන් අපේ exams marks db කියන database එකේ marks දශම සංඛ්‍යා විදිහට තියෙනවා. ඉතින් ඒක නිසා අපේ දශම සංඛ්‍යා ටික නැතුව පූර්ණ සංඛ්‍යා විදිහට අරගෙන දෙන්න කියලා තමයි මේ first question එකේදී අපිට කියලා තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේ first question එකට query එක හදාගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට new query tab එකක් open කරගන්නවා. ඊට පස්සේ මම මුලින්ම select කරගන්නවා. මුලින්ම all එක ගත්තා මම දාන්නේ select all from student exam mark record table එක inner join කරගන්නවා. exam term කියන table එක on student exam mark record table එකේ තියෙන term id එක exam term table එකේ තියෙන term id එකට equal වෙන්න ඕනේ. මම where කියන condition එක use කරනවා. where කියන condition එක use කරලා exam term එකේ term name එක first term වෙන්න ඕනේ කියලා මම මෙන්න මේ විදිහට first term කියලා මම මේ විදිහට condition එක දෙනවා. මම දැන් මේ code එක run කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට first term එකේ marks ටික ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මෙතනදී filter කරගන්න දැන් මේ බලන්න මෙතනදී marks ටික දශම සංඛ්‍යා විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි මේක integer එකක් කරගන්න අපිට මේ query වල integer value එකක් විදිහට ගන්න අපිට පුළුවන් round කියන keyword එක use කරන්න. අපිට අර highest mark එක ගන්න අපි max keyword එක use කරා. ඒතර count එක ගන්න count කියන keyword එක use කරා. ඒ වගේ අපිට පුළුවන් integer value එකක් ගන්න round කියන keyword එක use කරන්න. ඉතින් මම දැන් මෙතන round කියන keyword එක use කරනවා. round කියන keyword එක use කරලා අර max කියන highest mark එක ගත්තා වගේ අපිට මොන column එකද කියන එක අපිට මෙතනදී select කරන්න පුළුවන්. ඉතින් මම මෙතන round වෙන්න ඕන column එක කියන්නේ value එක round වෙන්න ඕන column එක විදිහට student exam mark record table එකේ mark කියන column එක මෙන්න මේ විදිහට දෙනවා. දැන් මම මේක run කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට exam mark record table එකේ marks ටික integer values විදිහට අපිට ගන්න පුළුවන් මේ round කියන keyword එක use කරලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම first question එකේ answer එක හදාගත්තේ. දැන් අපි බලමු second question එක. Find the average two decimal places in the marks obtained by the students for the first term mathematics subject. ඉතින් මෙතනදී කියලා තියෙන්නේ mathematics subject එක. ඉතින් මෙතනදී අපිට කියලා තියෙන්නේ පළවෙනි වාරෙදී mathematics කියන subject එකට ළමයි අරන් තියෙන ලකුණු වල average mark එක හොයන්නලු දශම සංඛ්‍යා දෙකකට. කියන්නේ දශම සංඛ්‍යා දෙකකට වැඩි වෙන්න බෑ. දශම සංඛ්‍යා දෙකක් ඇතුළත මේ average mark එක හොයන්න කියලා තමයි අපිට මේ second question එකේදී කියලා තියෙන්නේ. අපි දැන් බලමු මේ question එකට answer එක කොහොමද අපි create කරගන්නේ කියලා. මම new query tab එකක් open කරගන්නවා. select මම මෙතනත් all එක මුලින්ම use කරනවා. all from student exam mark record table එක inner join exam term table එක on student exam mark record table එකේ තියෙන exam term id එක equal වෙන්න ඕනේ exam term table එකේ තියෙන term id එකට. දැන් මම මෙතෙන්ට නැවතත් inner join එකක් දාගන්නවා. inner join subject table එක on student exam mark record table එකේ තියෙන subject id එක equal වෙන්න ඕනේ subject table එකේ තියෙන subject id එකට.
දැන් මම where කියන condition එක දාගන්නවා. where කියන condition එක දාලා subject name එක mathematics වෙන්න ඕනේ. ඉතින් මම subject table එකෙන්ම mathematics name එක copy කරලා ගන්නවා. and exam term table එකේ term name එක equal වෙන්න ඕනේ first term එකට. ඉතින් මෙන්න මේ විදිහට අපිට දීලා තියෙන data ටිකට අනුව අපි query එක හදාගත්තා. දැන් මම මේක run කරාම මෙන්න මේ විදිහට අපිට mathematics subject එකට first term එකේ marks ටික එනවා. ඉතින් මම මෙතන දැන් all එක මෙතන අයින් කරලා අපි average එක ගන්න AVG කියන keyword එකෙන් average. මම average එක මුලින්ම ගන්නවා student exam mark record table එකේ mark කියන column එකේ average එක. ඉතින් අපිට මෙන්න මේ විදිහට average එක view වෙනවා 71.845 කියලා. දැන් අපිට මේක decimal numbers දෙකකට තමයි ඕනේ. කියන්නේ දශම සංඛ්‍යා දෙකකට තමයි අපිට මේක හදා ගන්න ඕනේ. ඉතින් මම මෙතනදී round කියන keyword එක use කරනවා. round කියන keyword එක use කරලා මේ අපි average කියලා හදාගත්ත අපේ query එක මේ round කියන keyword එක use කරලා තියෙන වරහණට දාගන්නවා. ඊට පස්සේ මම මෙතනදී අපේ average කියන query කරත ඉවරනට පස්සේ මම මෙතන කමා එකක් දාලා කියන 2යි කියලා. ඉතින් අපි මෙතනදී මේ 2යි කියලා පෙන්නන්නේ decimal සංඛ්‍යා කීයක් එන්න ඕනද කියලා. ඒ කියන්නේ දශම සංඛ්‍යා කීයක් එන්න ඕනද කියලා තමයි අපි මෙතන මේ 2 කියලා use කරලා පෙන්නන්නේ. දැන් අපි මේ query එක run කරගමු. ඉතින් දැන් මෙන්න මේ විදිහට 71.84යි කියලා අපිට query එක view වෙනවා. මම මෙතන 2 අයින් කරලා පෙන්නනවා. ඉතින් එතකොට අපිට round කියන එකේ එතන අපිට එන්නේ මෙතන පූර්ණ සංඛ්‍යාවක් විදිහට. ඉතින් පූර්ණ සංඛ්‍යාව තමයි මෙතනදී අපිට view වෙන්නේ. ඉතින් අපි මෙතන 2යි කියලා දාගත්තාම අපිට මෙන්න මේ විදිහට දශම සංඛ්‍යා දෙකක් එක්ක තමයි view වෙන්නේ. අපි දැන් බලමු ඊළඟ question එක. ඉතින් අපිට third question එකේ දීලා තියෙන්නේ what is the lowest marks obtained for science subject in all term examination of all students in class 11A. ඉතින් මෙතනදී අහන්නේ අඩුම ලකුණ මොකක්ද අහනවා first term එකේ second term එකේ 11A කියන class එකේ science කියන subject එකට ගත්ත. අපි දැන් බලමු මේක කොහොමද query එක හදාගන්නේ. ඉතින් මම දැන් මෙතනදී new query tab එකක් open කරගන්නවා. select මම මෙතනත් all එක තමයි මුලින්ම use කරන්නේ. select all from student table එක inner join student exam mark record table එක on student table එකේ තියෙන index number එක equal වෙන්න ඕනේ student exam mark record table එකේ තියෙන index number එකට. මම එතනටම inner join එකක් තව දාගන්නවා. inner join class on student table එකේ තියෙන class ID එක equal වෙන්න ඕනේ class table එකේ තියෙන class ID එකට. ඊට පස්සේ මම මෙතනට නැවතත් inner join කරගන්නවා. අපිට science subject එක ගන්න ඕන නිසා subject table එක subject on student exam mark record table එකේ තියෙන subject ID එක equal වෙන්න ඕනේ subject table එකේ තියෙන subject ID එකට. මෙන්න මේ විදිහට මම query ටික හදා ගන්නවා. දැන් මම where කියන keyword එක use කරනවා. where කියන keyword එක use කරලා class එකේ class name එක විදිහට මම set කර ගන්නවා 11A. and කියන keyword එක use කරනවා. subject එක මම දා ගන්නවා. subject එකේ subject name එක අපිට දීලා තියෙන science කියලා මම set කර ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මම data ටික අරගන්නවා. දැන් මම මේ query එක run කර ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට result එක වෙනවා. අපිට දැන් මෙතන වෙන අඩුම ලකුණ. ඉතින් මම මෙතන අපිට අඩුම ලකුණ ගන්න බලා වැඩිම ලකුණ ගන්න මේ max කියන keyword එකෙන් වගේම අඩුම ලකුණ අපිට min කියන keyword එකෙන් ගන්න පුළුවන්. ඉතින් මම මෙතන min කියන keyword එක use කරනවා. min column එක අපි දෙනවා ලකුණ එන්න ඕන
marks කියන column එක. මම දැන් මේ කෝර එක run කර ගන්නවා. ඉතින් 11A කියන class එකේ terms දෙකටම science කියන subject එක අරගෙන තියෙන අඩුම ලකුණ තමයි 23.5 කියලා කියන්නේ. අපි දැන් බලමු ඊළඟ question එක. Find the average of the marks obtained in Amanda Moses second term mathematics, science and Sinhala language and literature. ඉතින් මෙතනදී හොයන්න කියලා තියෙන්නේ Amanda Moses කියන කෙනාගේ second term exam එකේ subject තුනටම ගත්ත ලකුණු වල average එක තමයි අපිට හොයන්න කියලා තියෙන්නේ. අපි දැන් බලමු ඒකට කොහොමද කෝඩ් එක හදාගන්නේ කියලා. මම new core tab එකක් open කරගන්නවා. Select all from student inner join student exam mark record table එක on student index number එකට equal වෙන්න ඕනේ student exam mark record table එකේ තියෙන index number එක. ඒ වගේම මෙතනදී මම inner join කරගන්නවා inner join exam term table එක on student exam mark record table එකේ තියෙන exam term id එකට equal වෙන්න ඕනේ exam term table එකේ තියෙන term id එක. මම නැවතත් inner join එකක් හදා ගන්නවා subject table එකට subject on student exam mark record table එකේ තියෙන subject id එකට equal වෙන්න ඕනේ subject table එකේ තියෙන subject id එක. ඉතින් මම දැන් මෙතන where කියන keyword එක use කරනවා. exam term table එකේ තියෙන term name එක equal වෙන්න ඕනේ second term කියන term name එකට and subject table එකේ තියෙන subject name ටික equal වෙනවා. මෙතන අපි names තුනක් තියෙන නිසා මම in කියන keyword එක use කරනවා. in දැන් අපිට තියෙන subject names ටික add කරගන්න. ඉතින් මම subject table එකෙන්ම copy කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මම ඒ රේට් එකක් ඇඩ් කර ගන්නවා. ඊට පස්සේ මම අන්තිමටම කියනවා මොන ළමයාගේද කියන එකට and student table එකේ first name එක equal වෙන්න ඕනේ Amanda කියන name එකට and student table එකේ last name එක equal වෙන්න ඕනේ Moses කියන name එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට data ටික දීලා තියෙන්නේ. මම දැන් මේ core එක run කර ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට Amanda Moses ගේ ලකුණු ටික අපිට view වෙනවා. අපිට දැන් මෙතන average එක තමයි on. ඉතින් මම මෙතන avg කියන keyword එක use කරලා column එක විදිහට add කර ගන්නවා. student exam mark report table එකේ mark කියන column එක. ඉතින් මෙන්න මේ විදිහට Amanda Moses ගේ average එක අපිට view වෙනවා 88.6 මෙන්න මේ විදිහට. අපි දැන් බලමු ඊළඟ question එක. Find the average two decimal places in the marks obtained by the student in class 11A in the second term for all subjects. හැම subject එකකම 11A class එකේ second term එකට ගත්ත ලකුණු වල average එක හොයන්න කියලා තමයි කියන්නේ decimal places දෙකකට. ඒ කියන්නේ දශම සංඛ්‍යා දෙකකට. ඉතින් මම ඒකට new core tab එකක් මේ විදිහට open කරගන්නවා. Select all from student table එක inner join class table එක on student table එකේ තියෙන class id එකට equal වෙන්න ඕනේ class table එකේ තියෙන class id එක. ඒකට මම inner join කරගන්නවා student exam mark record table එක on
ස්ටුඩන්ට් ටේබල් එකේ තියෙන ඉන්ඩෙක්ස් නම්බර් එක ඉක්වල් වෙන්න ඕනේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ තියෙන ඉන්ඩෙක්ස් නම්බර් එකට. මම නැවත ඉනර් ජොයින් එකක් හදාගන්න එක්සෑම් ටර්ම් එකට එක්සෑම් ටර්ම් ටේබල් එකේ ඉනර් ජොයින් කරගන්නවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ තියෙන එක්සෑම් ටර්ම් ID එක ඉක්වල් වෙන්න ඕනේ එක්සෑම් ටර්ම් ටේබල් එකේ තියෙන ටර්ම් ID එකට. මම where කියන කීවර්ඩ් එක මෙතනදී යූස් කරනවා. class කියන ටේබල් එකේ class name එක equal වෙන්න ඕනේ 11A කියන class name එකට and exam term කියන ටේබල් එකේ term name එක equal වෙන්න ඕනේ second term කියන term name එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි values ටික තියෙන්නේ. මම දැන් මේක run කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට අපිට view වෙනවා. අපි දැන් මේක average mark එක ගමු. average avg column එක set කරගන්න ඕනේ student exam mark record table එකේ mark කියන column එකෙන් ගන්න කියලා මම කියලා record එක run කරනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට view වෙනවා. අපිට දැන් තියෙන්නේ මේක decimal numbers දෙකකට ගන්න. ඉතින් මම මෙතන round කියන keyword එක use කරනවා. round කියන keyword එක use කරලා මම මෙතන decimal places දෙකකට කියන ඉඳ දෙක කියලා දාගන්න. ඉතින් මෙන්න මේ විදිහට අපිට answer එක view වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම equal එක හදාගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම 29 වෙනි question set එකේ අහලා තියෙන answer question වලට answers ටික හදාගත්තා. ඉතින් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණා. ඔයාලා හැමෝටම ස්තුතියි. ඊළඟ වීඩියෝ එකත් එක්ක අපි ඉක්මනින්ම හමු වෙමු.